Welcome to ඊපල් channel. අපිට සාමාන්‍යයෙන් කියන්නේ experience එකක් නැති දැකලා නැති policy එකක් ඒක නිසා remove වෙච්ච item එක lock picking device policy. මං වුණත් මේක දන්නේ නැහැ. මේ first time තමයි මම මේක දැනගෙන ගන්නේ. ඉතින් ඒ සහෝදරට බොහොම ස්තුතියි. මේ වගේ දේවල් එවන්න දැක්කම මේ වගේ දේවල් මුහුණ දුන්නා මේ අත්දැකීම තමයි තව කෙනෙක් එක්ක share කරගන්න. දැන් මමත් මේක ගැන දන්නේ නැති නිසා මටත් ඒක අලුත් අත්දැකීම. බොහොම ස්තුතියි එව්වට. ඒ වගේ දේවල් තියෙනවා නම් පල්ලෙහා තියෙනවා description එකේ mention කරලා email address එක ephelponline@gmail.com කියන email address එකට එවන්න video review එකට mention කරලා එතකොට හොයාගන්න පුළුවන් මොනවාද කියලා. ඉතින් policies ගැන ගොඩක් items ගැන policies violations ගැන ගොඩක් කියලා තියෙනවා do not list playlist එකේ මේක තියෙන්නේ තේ list එකේමයි. ඉතින් ඒකත් ගිහිල්ලා බලන්න ඊට අමතරව eBay policies ගැන playlist එකක් තියෙනවා. ඒකෙත් තව මීට සමාන ඒවා තියෙනවා. ඉතින් list කරන්න මොනවද item ගැන තියෙනවා EP research epal research එක තියෙනවා. එතකොට mute sessions තියෙනවා. ওই දෙකීමත් තියෙනවා. ඉතින් පල්ලා description එක ඔක්කොම mention කරලා තියෙනවා. බලන්න බලලා ඒ වලින් පුළුවන් තරම් sale එකක් ඇති කරගන්න උත්සාහ කරන්න. We have removed our listing because it didn't follow our lockpicking device policy. Lockpicking or locksmithing devices are not allowed. Right? ඒ කියන්නේ locksmith කියන එක ඔක්කොගෙන දන්නවා ඇති මොනවද ඒවට කියන්නේ locks හදන ඒ වගේ ඒ කියන්නේ මොකට search කරලා බැලුවොත් හොයාගන්න පුළුවන්. දැන් කෙනෙක්ට padlock එකක් කියලා නෑ. padlocks නෙමෙයිට වෙනස් දේවල්. මේකේ තියෙනවා the item you listed is used to pick locks and or gain entry to a vehicle. ඒ කියන්නේ ඒක break කරලා එන්න එකක්. ඒ කියන්නේ හොරකමකට යනවා කියන එකනේ. අන්න ඒ වගේ. ඉතින් padlock එක කඩන එකක් ඒ වගේ ඕන එකක් වෙන්න පුළුවන්. මෙතන තියෙන්නේ ඒ වගේ දෙයක්. කියන්නේ ඒක මේ lock එකක් pick කරන්න දෙයක්. ඒකයි lock picking කියන්නේ. To vehicle which are not permitted sale to do wearing regulation or කියන්නේ වරදක් කරන ගන්නේ ඒක නිසා තමයි ගොඩක්ම ඒක කරලා තින්නේ. මේකේ තියෙනවා lock picking or locksmith device not allowed. Some example bump keys, slim gems, devices to make or duplicate keys, device designed to pick a lock, code grabbing devices. ඒ කියන්නේ හොරකමට යන දේවල් තමයි බෑ කියන්නේ. ඉතින් ඒක නිසා කරන්න බෑ. මේ අපි කෙලිම ලොක් එකක්ම අපි මේකයි කිව්ව සිංහල ව්‍යවහාරේ කතා කරනවා. අපි කතා කරනකොට එන්නේ padlock එකක් කියන එක. padlock එක ඒක අරින්න යන devices හරි මොනවා හරි තියෙනවනේ පාවිච්චි කරන්න බෑ. ඉතින් මේක තමයි AI use කරලා තියෙන්නේ. මේ sell කරන්න හදලා තියෙන්නේ. මෙතනින් අර හුලං මේව කරලා ඒකට පන්නනා වගේ device එකක් තියෙන්නේ. ඉතින් ඒක කරන්න බෑ මේ policy එකට ඒක අයින් වෙන නිසා. ඉතින් අලුත් දෙයක් අලුත් policy කලින් තියෙන්නේ නැති අපි දැන් මම නම් දැනගන්නේ කලින් කෙනෙක් දැනන් ඉන්න පුළුවන් මම දැනගන්නේ first time. ඉතින් ඒක මම ගොඩාක් කැමතියි. ගොඩාක් අකටි share කරගන්න ඒක මම channel එකේ හරහා කරන්නේ. ඒ වගේම බෙදාගත් සහෝදරයට බොහොම ස්තුතියි. Don't try this, add to list එකට දාගන්න try කරන්න යන්න එපා. බොහොම safely sell කරන්න. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඊපල් hub එක subscribe කරන්න. යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. Anthony Mendes, Anthony M channel එක මගේ වෙනම channel එකක් තියෙනවා lifestyle කියන ඒක channel එකේ description channel එකේ link එක description එකේ තියෙනවා. ඒකටත් කැමති නම් බලලා join වෙන්න. Right, thank you. Bring more to Sri Lanka. Happy selling.